සියලු දෙනාටම සුබ දවසක් කියලා පිළිගන්නවා දවසින් දවස YouTube channel එකෙන්. ඔයගොල්ලෝ දන්නවා ඇති මේ ලෝකේ තියෙන සාගරවල ජල මට්ටම ඉහළ යන එක නිරන්තරයෙන් සිද්ධ වෙන දෙයක් කියලා. මේ වගේ සාගරවල ජල මට්ටම ඉහළ යන්නේ පරිසරයේ උණුසුම වැඩි වීම යන කාරණා මත. ඒ වගේම අයිස් කඳු ආදිය දියවීම කියන එකයි මේකට දෙන්න පුළුවන් හොඳම පැහැදිලි කිරීම. හැබැයි මේ වගේ සාගරවල ජල මට්ටම ඉහළ යන මේ කාලේ මේ දේ සම්පූර්ණයෙන්ම අනික් පැත්තට වෙන මොහොතක් ගැන අසන්න ලැබෙනවා. ඒ තමයි කාලය සමග ජලය හිඳී යන මොහොතක් ගැන. මේ වන විට 98%ක් පමණ මේ මොහොතේ ජලය සිඳී ගොස් අවසන්. මේ මොහොත හඳුන්වන්නේ ඇරල් මොහොත කියලා. ඒ වගේම තවත් සමහරුන් හඳුන්වනවා ඇරල් මොහොතත් කියලා. හොඳයි අපි බලමු මේ වීඩියෝ එකෙන් ඇරල් මොහොත කියන්නේ මොකක්ද, මේකට සිද්ධ වුණේ මොකක්ද කියලා. මේ ඇරල් මොහොත ස්පේස් ස්ථානයේ සහ කසක ස්ථානයේ අතර තමයි බෙදලා තිබෙන්නේ. ඇරල් මොහොත සක්‍රියව තිබෙනකොට ලොව හතරවන විශාලතම ගොඩබිමෙන් වටවී තිබූ මොහොත ලෙස තමයි හැඳින්වෙන්නේ. වර්ෂ 1960 දී වර්ග සතකම් 26000ක් පමණ වුණා. ඒ කියන්නේ ලංකාවටත් වඩා විශාල භූමි ප්‍රදේශයක්. මෙහි ජලය කරදිය වුණත් ලුණු වඩංගු වැනි සුළු ප්‍රමාණයක්. ඒ වගේම රුසියාව 1850 වර්ෂයේදී යුද නැව් කීපයක්ම මොහොතේ ආරක්ෂාව සඳහා යොදවලා තිබුණා කියලා සඳහන් වෙනවා. 1960 වර්ෂයේදී මෙහි ජල පරිමාව වුණේ වැඩිම උස මීටර් 68ක්. ඒ වගේම අඩුම ස්ථානය වුණේ උස මීටර් 16ක් පමණයි. 1960 වන විට තවත් විශාල ඇල මාර්ග කීපයක් ඉදි වුණා. ඒවා ඉතා දුර්වල නිමම් වුණා. කෙසේ වුවද මෙහි විශාල ජලකඳ කිලෝමීටර් 650ක දුරින් පිහිටි ඉරානයේ සහ අෆ්ගනිස්තානයේ උතුරු ප්‍රදේශයේ ජනයා ප්‍රයෝජනයට ගෙන තිබිලා තියෙනවා. ජලය ඉතා සීමිත වීම සහ විස සහිත වැලි කුණාටු හේතුවෙන් කිලෝමීටර් 850ක් දිග වූ අමු ඩාරියා ගඟ දැනටමත් සිඳී ගොස් අවසන්. පවුල් දහස් ගණනක් මේ අවට වාසය කරත් මේ වන විට සුළු පිරිසක් පමණ ඉතිරි වෙලා ඉන්නේ. ස්ටාලින් හා පසුව සෝවියට් රුසියාව පාලනය කළ කොමියුනිස්ට් පාලකයා කපු වගාවෙන් ස්වයංපෝෂිත වීමට තිබූ කෑදරකම හේතුවෙන් එවකින් ලැබුණු අපනයන ලාභය පමණයි ඔවුන් සිතුවේ. සබහාදාම විනාශ කොට මෙම ලාභ ලැබීම නිසා මෙම ඇරල් මුහුද මේ වෙන විටත් සිඳී ගොස් අවසන්. එකල සෝවියට් රුසියාවේ 4 වෙනි වැඩිම මාළු නිෂ්පාදන වාර්තා වුණු ඇරල් මුහුදෙන් 1954 පමණ සිට ඇරල් මුහුද සිදී යන බව සෝවියට් දේශය දැනගත්තත් ඒ රැක ගැනීමට කිසිදු ක්‍රියාමාර්ගයක් අරගෙන තිබිලා නැහැ. 1960 වන විට සීක්වෙන් වට් නිශ්ශබ්දව මුහුදේ ජලය සිඳී ගිය අතර රජය ඒ පිළිබඳව ගත් ක්‍රියාමාර්ග කිසිවක් මුහුදේ විනාශය නතර කිරීමට තරම් ප්‍රමාණවත් වෙලා තිබුණේ නැහැ. වර්ෂ 1918 ඉඳලා 1950 කාල සීමාවේදී ඇරල් මුහුදෙන් ගලා ගිය විශාල ගංගා දෙක හරහා ඇල මාර්ග ගණනාවක් ඉදි කරලා තිබිලා තියෙනවා. ඒකෙන් කාන්තාර ප්‍රදේශයේ කපු වගා කිරීමට ජලය හරවන ලද අතර ඒ නිසා අක්කර මිලියන ගණනක කපු කොමඩු සහ වෙනත් වගාවන් සිදු කිරීමද මේ හරහා සිදු වුණා. උස්බෙකිස්තාන් ජනයා හට මේ මොහොත අතුරුදහන් වීම කිසිසේත්ම දරාගත නොහැකි වී ඇත. එයට හොඳම නිදසුන වන්නේ ඔවුන් තැන තැන පුවරු ඉදිකර ඒවායේ ඇරල් සමාවෙන්න නැවත අපවෙත එන්න ඇරල්ට නැවත පණ ලැබේවා යනුවෙන් සඳහන් කරලා තිබිලා තියෙනවා. මසුන් වර්ග 37ක් ඇතුළු බොහෝ ජීවීන් රසකර වාසස්ථානය වූ ඇරල් මුහුද අද සම්පූර්ණයෙන්ම කාන්තාරයක්. මෙම විනාශය 1980 දී සෝවියට් රුසියාවේ සිදු වූ විශාලතම න්‍යෂ්ටික පිපුරුමට වඩා වැඩි ඛේදවාචකයක් බවද ඇතැම් විද්වතුන් සඳහන් කරනවා. මුහුදට ගලා නොගිය මෙම ඇරල් මුහුදේ ජලය අධිකව පාවිච්චි කර නාස්ති කිරීමේ ඵල විපාක තමයි මේ රටවල් අදටත් අත්විඳින්නේ. මෙම ඇරල් මුහුද සිඳී යාමෙන් මිලියන 35ක පමණ ජනතාවක් පීඩාවට ලක් වූ අතර මින් පෙර එවැනි විවසනයක් සිදු වී නොමැති තරම් බව පරිසරවේදීන්ගේ මතයයි. තවද වර්තමානයේ සිඳී ගිය මොහොතේ ලුණු මිශ්‍ර වැලි මගින් නැතිවන කුණාටු හේතුවෙන් අසල ජනයාගේ උගුරේ පිළිකා ඇතිවීම ලතරු මරණ ආදිය බහුල වී ඇත. මීට අමතරව ගහකොළ මිය යාමද සතුන් මිය යාමද බහුලව පවතී. 1960 සිට 2021 විට මුහුදෙන් 98%ක් පමණ අතුරුදහන් වී ඇති අතර නුදුරේදීම එය මුළුමනින්ම අතුරුදහන් වන බවටත් ගණන් බලා තිබිලා තියෙනවා. මෙම මුහුදේ ජලය අධික පාවිච්චි කර නාස්ති කිරීමේ ඵල විපාක එම රටවල ජනයා අත්විඳීමින් පවතිනවා. වසංගතයන්, ලෙඩ රෝග, දුර්භික්ෂයන් මිනිසා විසින්ම සබාදහමට කරන මේ විනාශයන් නිසා ඇතිවෙනවා. ඒ නිසා ඔබගේත් මගේත් හෙට දවස වෙනුවෙන් ස්වභාව ධර්මය සහ පරිසරය ආරක්ෂා කරගනිමු. නැවතත් මෙවන් වීඩියෝ එකකින් හමුවනතුරු සියලු දෙනාටම සුබ දවසක්.